මගේ වගකීම තියෙන මහ ජනතාව වෙතට මගේ සම්මුතිය සාකච්ඡාව තිබෙන්නේ තමුන්නාන්සේලාත් එක්ක අපි ඒ අනුව තමයි තමුන්නාන්සේලාට වැඩසටහනක් ඉදිරිපත් කළා තිබෙන්නේ අපි අභියෝග බාරගෙන අභියෝග ජයගත්ත කණ්ඩායමක් රටේ ආරක්ෂාව වේවා ආර්ථිකය වේවා සංවර්ධනය වේවා මේ සෑම අංශයකම අභියෝග අපි බාරගෙන ජයගත්තා ත්‍රස්තවාදී අවසාන කළා විතරක් නෙවෙයි සිංහල දමිළ මුස්ලිම් සියලුම ජාතීන්ට සාමයෙන් ජීවත් වීමට සුදුසු වාතාවරණයක් සකස් කරන්නට අපි ක්‍රියා කළා අපේ ජයග්‍රහණය තියෙන්නේ යුද්ධ ජයග්‍රහණයට වඩා පශ්චාත් යුද සමය කරපු ජයග්‍රහණයි නමුත් එදා බොරු ප්‍රචාර ජනතාව අතර ගෙනිහිල්ලා ඒ ජනතාව මුලා කරෙව්වා අද තමුන්නාන්සේලා දන්නවා ඒ මුලා වෙලා වීම නිසා අද අපේ රටට වෙලා තියෙන වැඩේ බෙතර ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් සංවිධාන කළ තවත් ජනහමුවක් කොත්මලේ පූඩලු ඔය නගරයේදීද පැවැත්වුණා. පූඩලු ඔය සමග ක්‍රීඩාංගණයේ පැවති මෙම ජනහමුව සංවිධාන කළේ පාර්ලිමේන්තු මන්ත්‍රී සී.බි. රත්නායක මහතා සහ කොත්මලේ ප්‍රාදේශීය සභාවේ සභාපති සුසන්ත පෙරේරා මහතායි. පාර්ලිමේන්තු මන්ත්‍රී ආරුමුගම් තොණ්ඩමන් මහතා ඇතුළු විශාල පිරිසක් මෙම ජනහමුවට දෙක්ව සිටියා. ශ්‍රී ලංකාවේ ඉහළම තත්ත්වයෙන් පැවතුණත් අදය තියෙන හතරවෙනි තත්ත්වේ මෙයට රජයේ වග කියන්නට ඕනේ වගකීමක් ඇති රජයක් හැටියට අපි රාජ්‍ය අනුග්‍රහය දක්වලා නැවතත් අපේ ලංකාවේ තේවලට ලෝකයේ වෙළඳ පොලේ නිවිසි තැන ලබා දීලා එයට අවශ්‍ය මිල ලබා දීම හරහා තොන්නම නැමැතුමත් සමග සාකච්ඡා කරා කොහොමද වතුකම්කරුවාගේ ජීවිතය ඉහළට ගන්න කියන එක අපි ඔවුන්ට රුපියල් 1000ක වැටුපක් ලබා දෙනවා පමණක් නෙවෙයි ඊට එහා ගිය ඔවුන්ගේ පවුලේ ආදායම වැඩි කර ගන්නා ක්‍රමය ඔවුන්ට ආර්ථිකයේ වැදගත් ඍජුවම සම්බන්ධන්නට පුළුවන් රැකියාව ලබා ගන්නට සුදුසු නිපුණත්වයක් ලබා දීම ගැන අපි සාකච්ඡා කරා